සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම. අස්වැසුම පිළිබඳ තොරතුරු ටිකක් තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පහළින් තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට පුළුවන් ඔයාලට මගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. අගෝස්තු මාසයේ අස්වැසුම මුදල් ගන්න පුළුවන් වෙයි බොහෝ දුරට බැංකුවෙන් අගෝස්තු මාසයේ 14, 17, 18 වගේ දවස්වල. ඒ දවස් ලං වෙලා මං ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඊළඟට රුපියල් 5000 තිබුණු අයගේ කපපු අයට නැවත සමීක්ෂණයක් තියෙනවා. ඉදිරි දිනවලදී ඔයාලගේ ගෙවල් වලට ඇවිල්ලා අස්වැසුම නිලධාරීන් ඔයාලා ඒ අස්වැසුම ලැබීමට සුදුසු අයද කියලා පරීක්ෂා කරයි. ඊට පස්සේ ඔයාලට ආපහු අස්වැසුම මුදල් කලින් විදියටම ලබා දෙයි. ඉතින් මේ වගේ දැනුවත් කිරීම් දැනගන්න ඔයාලා දිගටම මාත් එක්කම රැඳිලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.